Welcome to Ipal channel. Counterfeit item policy කියලා අයින් වෙච්ච item එකක්. ඉතින් අපි කවුරුත් කතා කරන Lego item එකක්. ඉතින් Lego ගැන ගොඩාක් videos තියෙනවා කරන්න එපා කියලා. ඉතින් ඒකට දකින්න නැතුව හරි කරන items ඇති ඒ වගේ එකක් තමයි මේකත් වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න. description එකේ mention කරලා තියෙනවා. ඉතින් මට හැකි විදිහට මම මේවා ටික බෙදා ගන්න. පුළුවන් තරම් ඉක්මනට බෙදා ගන්න try කරනවා. මොකද නැත්තම් කෙනෙක්ට සමහර ලාවට ඒක ආවට පස්සේ එයා වෙලා තියෙනවා ඒවට මට වීඩියෝ කරන්න බැරි වෙන අවස්ථා තියෙනවා මොකද වැඩි නිසා ඊට පස්සේ දවස් දෙක තුනකින් සමහරවල් කෝට් ඔඩර්ස්ත් එනවා. ඉතින් මම පුළුවන් තරම් ඉක්මනට මේ වීඩියෝස් ටික කරන්න try කරන්නම්. ඉතින් ලැබෙන කාලය අනුව. awareness එකේ මේක තමයි build up කරන්නේ මේ වගේ items තියෙනවා anthonymendis.com website එකේ. Your listing, we have to remove your listing because it didn't follow a counterfeit item policy. We don't allow counterfeit replicas or unauthorized copies. Simply unauthorized they were done. We make a Lego gun at big size character model figure blocks toy for children Avengers to Hulk. තියෙන ඔක්කොම information ටිකත් නම් ටිකත් එක දාලා තියෙන. හැබැයි මෙතන Lego කියන එක පාවිච්චි කරලත් නැහැ. but still blocks කියන දේ තියෙනවා ඒත් ඒක අර counterfeit item එකක් විදිහට දැනගන්න මෙන්න මේක තමයි මේ item මේ image එකේ එහෙම පිටින්ම තියෙනවා Lego site එකේ. ඉතින් ඒ image එකට තමයි ගොඩක් වෙන්නේ. ඉතින් මෙතන පල්ලෙහෙන් බැලුවා පෙනේ එහා සමානව තමයි තියෙන්නේ. ඉතින් ඒවා එහෙම පිටින්ම අරගෙන කරන නිසා තමයි ගැටලුව තියෙන්නේ. eBay එක recognize කරනවා counterfeit item එකක් විදිහට. ඉස්සර වගේ Lego එකකින් එන්න කලින්ම eBay එක recognize කරගන්නවා කියන්නේ ඒකේ තරමට popularity එක වැඩි නිසා. ඉතින් මේ වගේ දේවල් කරන්න යන්න එපා. list එකට දාගන්න. don't try this, add to list එක දාගන්න try කරන්න යන්න එපා. බොහොම පරිස්සමෙන් sell කරන්න. good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපැල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා, යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපේ channel and all the very best. Remember Sri Lanka. Happy selling.